ජාත්‍යන්තර මානව හිමිකම් ගෝලීය මෙහෙයුම හරහා අධ්‍යාපනයට අතදෙමු යන තේමාව යටතේ පෙර පාසල් 6ක ඉගෙනමු ලබන පෙර පාසල් සිසුන් 170 දෙනෙකුට පාසල් පොත් බෑග් බෙදා දීම 2025 1/7 වන දින සිදු කරන ලදී. වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ පඬුවස්නුවර බටහිර ප්‍රාදේශීය ලේකම් කොට්ටාශයට අයත් පඬුවස්නුවර ප්‍රාදේශීය සභාව යටතේ ක්‍රියාත්මක වන පෙර පාසල් 6ක දරුවන් හට පොත් බෑග් බෙදා දීම සිදු කරන ලදී. මඩිගේ මිදියාල කොළොංගොල්ලේ අල් හික්මා පෙර පාසල, මඩිගේ මිදියාල අන්නූර් පෙර පාසල, මඩිගේ මිදියාල පරගහකොටුව අල් ඉල්හම් පෙර පාසල, නිව් ටවුන් මඩිගේ මිදියාල රදගම අල් මදීනා පෙර පාසල, බණ්ඩාර කොස්වත්ත දරුල් උලුම් පෙර පාසල, බණ්ඩාර කොස්වත්ත යන පෙර පාසල් හට මේ ලබා දෙන ලදී. ජාත්‍යන්තර මානව හිමිකම් ගෝලීය මෙහෙයුමේ සහකාර අධ්‍යක්ෂ MDM තස්ලිම් මහතාගේ ප්‍රධානත්වයෙන් පෙර පාසල් සිසුන් 170 දෙනෙකු සඳහා මෙම පොත් බෑග් පිරිනැමිණි. උත්සවයේ ප්‍රධාන ආරාධ්‍යයා ලෙස ජාතික භාෂා අධ්‍යාපන සහ පුහුණු ආයතනයේ ජාතික සම්පත් මධ්‍යස්ථානය සහ නිකවැරටිය කල්පානුව මුස්ලිම් මහාවිද්‍යාලයේ ආචාර්ය S රහමතුල්ලා මහතා සහභාගී විය. FN මාධ්‍ය ජාලයේ හිමිකරු ශක්ති සහ සිරස TV කුරුණෑගල දිස්ත්‍රික් වාර්තාකරු ජාත්‍යන්තර මානව හිමිකම් ගෝලීය මෙහෙයුමේ මාධ්‍ය අධ්‍යක්ෂ මක්කලෙක් මයින්දන් දේශමානී දේශකීර්ති 2024 ඇමරිකානෝ විශ්වවිද්‍යාලය මගින් ලබා දුන් මානව විශිෂ්ට තරන් සම්මානලාභී මාධ්‍යවේදී AWM ෆස්ලාන් ජාත්‍යන්තර මානව හිමිකම් ගෝලීය මෙහෙයුමේ නියෝජ්‍ය අධ්‍යක්ෂ MTM තස්ලීම් අරියානම් ෆාතිමා කාන්තා මධ්‍ය රසාහි සභාපති සහ ජාත්‍යන්තර මානව හිමිකම් ගෝලීය මෙහෙයුමේ ඉස්ලාමීය සංස්කෘතික සම්බන්ධීකාරක අෂ්ෂේක් SYM සියම් ජමාලි ජාත්‍යන්තර මානව හිමිකම් ගෝලීය මෙහෙයුමේ අධ්‍යාපන කටයුතු සම්බන්ධීකාරක IM සබුර්දීන් මහතා ඇතුළු පිරිසක් සහභාගී වූහ. උත්සවය අවසානයේ පෙර පාසලේ සිසුන්ගේ දක්ෂතා එළිදැක්වීමේ උත්සවයක්ද සංවිධානය කර තිබුණි. ජාත්‍යන්තර මානව හිමිකම් ගෝලීය මෙහෙයුම විසින් 2000කට අධික පිරිසක් රට පුරා අධ්‍යාපනයට අතදෙමු යන තේමාව යටතේ පමණක් මේ වසරේ පෙර පාසල් සහ පාසල් සිසුන් සඳහා පාසල් උපකරණ සහ පාසල් පොත් බෑග් ලබා දී තිබීම විශේෂත්වයකි. Assalamualaikum warahmatullahi wabarakatuh. Innal ladhina sabaqat lahum minnal husna நற்பணிகளில் ஈடுபடக்கூடிய நற்செயல்களில் ஈடுபடக்கூடிய பாக்கியங்களை எமக்கு தந்திருக்கின்றார். நபி நாயகம் ஸல்லல்லாஹு அலைஹி வஸல்லம் அவர்களுக்கு வஹீயின் மூலமாக முதலாக இறங்கியது கல்வியை பற்றித்தான். இக்ரா பிஸ்மி ரப்பி, நபியே உங்களுடைய ரப்பினுடைய பெயரை கொண்டு வாசிப்பீராக, ஓடுவீராக என்ற வார்த்தையை தான் அல்லாஹ் முதலாக இந்த உலகத்திற்கு அருமை நபி ஸல்லல்லாஹு அலைஹி வஸல்லம் அவர்கள் மூலமாக இந்த மனித குலத்திற்கு இறக்கி வைத்தார். அந்த அடிப்படையிலே அல்ஹம்துலில்லாஹ் இன்று நாம் கூடியிருக்கின்ற, நாம் ஒன்று சேர்ந்திருக்கின்ற இந்த மஜ்லிஸ், இந்த கூட்டம் இருக்கின்றதே, இது எப்படிய சிறார்களுடைய ஆரம்ப கல்வியை மேம்படுத்துவதற்காக வேண்டி ஏற்பாடு செய்யப்பட்டிருக்கிறது. மக்களில் மிகச் சிறந்தவர் யார் சொல்லலாம்? மக்கள் மிகச் சிறந்தவர் யார் சொன்னாங்க. உங்களில் சிறந்தவர் யார் என்றால் மக்களுக்கு பிரயோஜனம் கொடுக்கக்கூடியவர் யார் இருக்கிறாரோ, தானும் தன்னுடைய பாடம், தானும் தன்னுடைய குடும்பம், நானும் எனது தொழில், நானும் எனது உத்தியோகம் என்று சுயநலமாக யார் பேசுகிறாரோ இவர்கள்
மிக முக்கியமானது இரண்டாம் நிலை கல்விக்கு செல்வதற்காக மாணவர்கள் அச்சமின்றி பாடசாலைக்குள் அடியெடுத்து என்றால் இந்த பாடசாலைக்கு முன்னதாக உள்ள முன்னணி பருவத்திலேதான் அவர்கள் வெட்கம் இல்லாமல் அச்சம் இல்லாமல் பாஸ் ஆகி வருவார்கள். சர்வதேச மனித உரிமைகள் உலகளாவிய மனித நிறுவனத்தின் பிரதி பணிப்பாளர் தஸ்லீம் அவர்களுக்கு எமது அக்கிமா பாடசாலை நிர்வாகத்தினர், பெற்றார்கள், பிள்ளைகள்